3D video. සඳුන් බබා උදේම නැගිට්ටා. ඉතින් එයා ඊට පස්සේ හැමදාම වගේ ගෙවත්තට ගියා. ඉර පායලා මල් පිපිලා හරිම ලස්සන දවසක් උදා වෙලා. ඒත් එක්කම සඳුන් බබා දැක්කා බිම් වැටිලා හිටපු පුංචි කුරුළු පැටියෙක්ව. අනේ එයාගේ තටුවක් තුවාල වෙලා. සඳුන් බබා පරිස්සමට එයාව අතට ගත්තා. ගෙදරට අරන් ගිහිල්ලා තටුවට බෙහෙත් කළා. පළතුරු කවලා කුරුළු පැටියා හොඳින් බලාගත්තා. තටුව හොඳ වුණාට පස්සේ එයාව නිදහස් කරා. ඊගාව දවසේ සඳුන් බබා ගේ අත්තට ගියාම දැක්කා පොඩි කුරුළු පැටියෙක්. එයාගේ හොටෙන් අඹ ගෙඩියක් අරගෙන එන හැටි. ඒ අර තුවාල වෙලා හිටපු කුරුළු පැටියා. කුරුළු පැටියා සඳුන් බබාගේ අත උඩින් හරි පරිස්සමට අඹ ගෙඩිය තිබ්බා. ඊට පස්සේ එයා හිමීට පියාඹලා ගියා. ඉතින් ඒ සඳුන් බබා දීපු ආදරයට ලැබුණු තෑග්ගක්. එයා ආදරයෙන් කුරුළු පැටියව බලාගත්තට ලැබුණු තෑග්ගක්. ඉතින් පුංචි දුවේ පුතේ, ඔයාලා සඳුන් බබා වගේ හැමෝටම ආදරේ කරන්න ඕනේ. එතකොටයි හැමෝම අපිට ආදරේ වෙන්නේ..